මේ අවස්ථාවේදී ලිබර්ටි වටරවුම අසල අදත් ජනතාව පාරට ඇවිත් තියෙනවා විරෝධතය දක්වන්න සාමකාමී ලෙස මේ දක්වන්නේ මේ රටේ ජනතා පරමාධිපත්‍යය තුල ජනතාවගේ අයිතිය මේ ඇතිවෙමින් තිබෙන මේ රටේ තත්ත්වය අපි දන්නා මේ වෙනකොට ක්‍රිකට් අන්තර්කාලීන කමිටුවක් වැරදි කියලා ජනාධිපතිව කියනවා. හැබැයි දැන් මේ රට යන විදිය හරිද? ක්‍රිස් අපි පොඩ්ඩක් කතා කරමු. මොකද මේ හිතන්නේ දැන් අද මේ පද්ධති වෙනසක් ඉල්ලලා මේ සමාන නීතියේ සමාන රැකවරණය නීතිය සමාන ලෙස ක්‍රියාත්මක වීම ඉල්ලලා මේ ආකාරයෙන් විරෝධතා කරනවා. මොකද හිතන්නේ දැන් මේ රට බේර ගන්නට කලින් ක්‍රිකට් බේර ගන්නට වෙලාද කියන ප්‍රශ්නේ තියෙනවා. කතා කරමුද අද? සුබ සන්ධ්‍යාවක් චිරන්ත. අද අපි ලිබර්ටි වටරවුමේ රැස් වෙලා ඉන්නේ සුපුරුදු පරිදි පද්ධති වෙනසක් සහ වගවීම වෙනුවෙන් අපි දිගින් දිගටම මේක ගැන කතා කරනවා. මේ සතියේ මං හිතන්නේ ඔක්කොමලා මේ ලංකාවේ ගොඩක් කට්ටියගේ හදවතට ගොඩක් කිට්ටුයි මේ ක්‍රිකට් ක්‍රීඩාව. ඉතින් මේ සතියේ ඒ ගැන ගොඩක් කතා වුණා. ඉස්සලා පරාජය වුණාට පස්සේ අපි ගොඩක් අපි තවත් බලන්න වුණා ඇයි මේවට හේතු මේවා වෙන්න හේතු මොකක්ද කියලා. ඉතින් සුපුරුදු පරිදි දේශපාලඥයන් ඒගොල්ලොන්ගේ විවිධ කතා කියලා දැන් මේ වෙලාවේ මේ ක්‍රීඩා අමාත්‍යවරයා පත් කරපු ඉන්ටරිම් නැත්නම් අන්තර්කාලීන කොමිටුව ජනාධිපති විසින් ඒක නිෂ්ප්‍රභා කරන්න කියලා තියෙනවා නේ. අධිකරණයත් ඒකට අතුරු තහනම් නියෝගයක් දීලා තියෙනවා. ඉතින් දැන් මම දැක්ක ජනාධිපති කියලා තියෙනවා මේ මොකද්ද මේ ක්‍රිකට් වල තියෙන ප්‍රශ්න ඉතා උග්‍ර සහ බැරෑරුම් ප්‍රශ්න සහ ගොඩක් මේ කොම්ප්ලෙක්ස් ඒ කියන්නේ ගොඩක් සංකීර්ණයි. ඉතින් අතුරු කොමිටියක් දාලා මේ සංකීර්ණ ප්‍රශ්න විසඳන්න බෑ. ඉතින් ක්‍රිකට් ගැන මම ඇත්තට එච්චර දන්නේ නැහැ. ශ්‍රීලංක කතාවේදී මම ඒක ගැන කතා කරන්නේ නැහැ. හැබැයි ජනාධිපතිතුමා ඔබ කියපු දේ ගැන මම 100%ක් එකඟ වෙනවා. අපේ රට ගැන තියෙන ප්‍රශ්නත් ඉතාමත්ම සංකීර්ණ ප්‍රශ්න තියෙන මේ අපේ රටේ. අපේ රටේ තියෙන ප්‍රශ්නේ ඔබතුමා හිතනවා නම් ගෝඨාභය අරගලෙන් එළවපු ගෝඨාභය වෙනුවට ඔබතුමා එතනටපත් වෙලා අන්තර්කාලීන ජනාධිපති කෙනෙක් හැටියට ඔබතුමාට මේ සංකීර්ණ රට බංකොලොත් වෙලා අවුරුදු 75ක් තිස්සේ මේ ඔබතුමාත් වග කියන්න ඕනේ මේ රට මේ වැටලා තියෙන තත්ත්වෙට. අවුරුදු 45ක් ඔබ පාර්ලිමේන්තුවේ 6 පාරක් ඔබ මේ අගමැති වුණා. අගමැති වෙලා හිටියේ. ඉතින් ඔබතුමාත් මේකට වග කියන්න ඕනේ මේ පද්ධතිය කඩාගෙන වැටීම සම්බන්ධව. ඉතින් මේකත් ඉතාමත්ම සංකීර්ණයි. ඉතින් හිතන්න එපා ජනාධිපතිතුමනි ගෝඨාභය වෙනුවට ඔබතුමා පත් කරා කියලා මේක විසඳන්න පුළුවන් කියලා. අන්න ක්‍රිකට් එක වගේ තමයි ඔබේ ක්‍රිකට් කොමිටුව ගැන ඔබේ අදහස ගැන තමයි අපිට තියෙන්නේ මේ අපේ රට ගැන. ඉතින් ඒක නිසා පොහොට්ටුවේ හොරු ටික තාම එතන තියාගෙන පොහොට්ටුවේ 134 දෙනෙක් ප්‍රමුඛව ඔබ ජනාධිපතිතුමා හැටියට පත් කරා. හරිද? ඔතන කවුද ඉන්නේ? ජපානයේ විසින් මේ කොමිස් ගත්තා කියලා කියපු නිමාල් සිරිපාලද ඉන්නවා. හරිද? ඊට පස්සේ වෙන කවුද ඉන්නේ ඔතන? මේ දිත්ත පුරවැසි මේ මොකද්ද? ලංකාවේ පුරවැසියෙක් නොවන කියලා මේ ආගමන විකරමන දෙපාර්තමේන්තුවෙන් කියන CID එකේ බී වාර්තාවෙන් උත් කියන පුද්ගලෙක් ඉන්නවා අපේ මේ තැනැත්තියක් ඔබතුමාට සහාය දෙන. මේ උසාවියෙන් උත් මං හිතන්නේ 23 දෙනෙක්ගෙන් එක්කෙනෙක් කියලා තියෙනවා එතුමිය සුසු නෑ කියලා. මේ පාර්ලිමේන්තුවේ ඉන්න 3 දෙනාගෙන් එක්කෙනෙක්. දැන් මං හිතන්නේ දැන් ඒක තව දුරටත් ශ්‍රේෂ්ඨාධිකරණයට යනවා. ඊට පස්සේ මහින්දානන්ද ගමගේ අලුත් ගමගේ. එයා කවුද? එයා තමයි ලංකාවට ගූ පෝර නැව ගෙන්නුවේ ඇමති වෙලා හැටියට. එයා තාමත් ඔබතුමාට සහ මේ ආණ්ඩුවේ ඉන්නවා. බන්ධන ගුණවාදන. එයා කවුද? මේ කැබිනට් එකේ මේ ස්පෝක්ස් පර්සන්. ඒ කියන්නේ මේ කැබිනට් මාධ්‍ය ප්‍රකාශක. එතුමාගේ ප්‍රශ්නේ මොකද්ද? එතුමා තමයි මේ ගෑස් ලංකාවට බාල ගෑස් ගෙනල්ලා. හරිද? මිනිස්සු 7 දෙනෙක් මැරුණා. දේපල හානි වුණා. අද වෙනතුරු මුකුත් වෙලා නැහැ. එතුමා තාම නිදැල්ලේ එළියේ ඉන්නවා. එතුමා තමයි එවකට හිටපු ඇමති. හරිද? එතුමාට විරුද්ධව එවකට හිටපු CAA කියන්නේ Consumer Affairs Authority එකේ අධිකාරියේ තුෂාන් ගුණවර්ධන CID එකට පැමිණිලි කරලා තියෙනවා. අද වෙනතුරු මුකුත් වෙලා නැහැ බන්දුන ගුණවර්ධනට. හැබැයි තුෂාන් පිටිපස්සේ නම් CID එකෙන් යනවා. හරිද? වෙන කවුද ඉන්නේ? දිලුම් මමුණගම. මේ ඊයේ පෙරේදා මේ ප්‍රතිචක්‍රීකරණ කට්ටියකින් එයා කප්පම් ඉල්ලනවලු. ඒගොල්ලන්ට කියලා දිනවලු අමුණුගම පදනමට
මේ සල්ලි දාන්න කියලා. මෙන්න මේව කට්ටිය තමයි ඉන්නේ. ප්‍රසන්න රණතුංග. කවුද? උසාවියෙන් කියලා තියෙනවා ඌ මිනිහා කප්පන්කාරයෙක් කියලා. හරිද? චොකා මල්ලි. ඔබට දෙන සහාය දෙන 134 දෙනෙක්ගෙන් එක්කෙනෙක්. කවුද? උසාවියෙන් කියපු මිනිමරුවේ. හැබැයි නිදොස් කොට නිදහස් පස්සේ. ඉතින් මේ වගේ කට්ටිය තමයි ජනාධිපතිතුමනි ඔබ මේ ඔබ ආණ්ඩුවේ තියාගෙන කේලිය රමුක් වැල්ල. කී දෙනෙක් මොකක්ද එයා සෞඛ්‍යයට කරේ? ඔහුට දුන්න දඬුවම මොකද්ද? එතනින් අයින් කරලා මොකද්ද වනජීවීනේ දාලා තියෙන්නේ? පරිසර ඇමති. ඉතින් මේ වගේ කට්ටිය තියාගෙන ජනාධිපතිතුමනි තමයි ඔබ මේ රට පාලනය කරන්නේ. අන්තර්කාලීන. ඉතින් ඔබතුමා හිතනවා නම් ක්‍රිකට් පාලනයේ මේ ප්‍රශ්නය ගොඩක් සංකීර්ණයි කියලා. ඊට වඩා ගොඩක් සංකීර්ණයි ජනාධිපතිතුමනි අපේ රටේ තත්ත්වය. ඒක නිසා ක්‍රිකට් ගැන මේ ඔබේ අවධානය තියෙන එක හොඳයි. හැබැයි මේ ඊට වඩා අපේ රට ගැන පොඩ්ඩක් බලන්න. අපේ රටේ පොඩ්ඩක් කාලේ ගත කරා නම් මං හිතන්නේ අපේ විදේශ ඇමතිට වඩා ඔබතුමා පිටරට ගිහිලා තියෙනවා මේ අවුරුදු 1මාට 13 හරි 14 වාරක්. ඉතින් මේ අපිට කියන්න තියෙන්නේ ඔබතුමා ක්‍රිකට් එකේ ප්‍රශ්නේ ගොඩක් සංකීර්ණයි කියලා තේරුම් ගත්තා වගේ කරුණාකරලා තේරුම් ගන්න අපේ රටේ ප්‍රශ්නෙත් ඉතාමත්ම සංකීර්ණයි. ඉතින් ගෝඨාභය වෙනුවට ඔබතුමා හිටියා කියලා මේ ප්‍රශ්නේ විසඳෙන්නේ නැහැ. කරුණාකරලා එන අවුරුද්දේ ඔබ දැනටම මේ තියන්න ඕන පළාත් පාලන ඡන්දය ඔබ තියන්නේ. හැබැයි දැන් ඒක කෙසේ වෙතත් එන අවුරුද්දේ ජනාධිපතිවරණය තියෙන ලෙස අපි මතක් ඒක ඔබේ යුතුයකමක්. ඒක අපේ ව්‍යවස්ථාව අනුව තිබිය යුතු දෙයක්. කරුණාකරලා ඒකටත් ඔබතුමාට මේ ඔබතුමාට තියෙන පිළිගැනීම ගොඩක් අඩුයි. දැන් සමීක්ෂණ වලින් 9%කට වඩා අඩු වෙලා තියෙනවා මේ ආණ්ඩුවටයි ඔබතුමාටයි තියෙන පිළිගැනීම මේ වෙලාවේ. ඉතින් ඒක දැන ඡන්දේ කල් දාන්න හදයි කියලා නම් අපි පුදුම වෙන්නේ නැහැ. හැබැයි කරුණාකරලා මේ වගේ දේවල් කරන්න එපා. හරිද? මිනිස්සුන්ට මේ ඒගොල්ලොන්ගේ මේ අයිතිය ප්‍රමාධිපත්‍ය බලය පත් කරන්න තියෙන පෙන්වන්න තියෙන එක විදියක් තමයි ඡන්දය. ඔබතුමත් ඒ කාලේ නම් මේ ප්‍රජාතන්ත්‍රවාදයට ගොඩක් ගරු කරපු මිනිහෙක්. ඒවා ගොඩක් වෙනස් වෙලා තියෙනවා ඔබතුමා ජනාධිපති වුණාට පස්සේ. කෙසේ වුණත් මේ ඡන්දය කරුණාකරලා තියන්න. ඒක ඉතාමත්ම වැදගත්. ඔබේ දැන් ඉන්න ආණ්ඩුවේ ඉන්නේ ගොඩක් කට්ටිය මේ පිළිගන්නේ නැති පාර්ශව තමයි දැන් උතන ඉන්නේ. ඒක නිසා ඔබ ඒක දැන ඡන්දයක් තිබ්බොත් ඔබතුමාට මේ පරිදි කියලා දැන ඡන්දේ කල් දාන්න හිතනවා නම් ඒ අදහස ඔබේ සිතෙන් අයින් කරන්න. බොහොම ස්තුතියි. ඒ වගේම අද මේ වැස්සේ හරි ඇයි මේ මිනිස්සු එන්නේ වැස්සේ වැහි අනෝරා වැස්සේ පොඩයි ආන්ටි ටැසි මොකද හිතන්නේ වැස්සේ මොකද පාරට ඇවිල්ලා this week, Chiranta, for me, I was shocked that this post office in Norelia, that is an iconic building. This Norelia post office, Chiranta, is an iconic building in Sri Lanka. When you go to Norelia, that is something that really stands out. And to think that our country was trying to give that off to India to build a hotel, I'm just shocked. Are we going to lose our heritage, our beautiful aesthetic buildings and all to hand over to somebody else? That's one thing that really upset me. The other thing is, Chiranta, I attended this lawyers collective meeting on Monday. For about a month now, we are talking online safety bill that they brought up again in September. And I don't think a single person has spoken in favor of that bill. I remember Ambika saying that about 5% of the bill is good, 95% has to change. And I'm hearing now that with a few amendments, they're trying to pass this bill, Chiranta. That means you and I can't do what we're doing right now, right? We could be arrested, isn't it? Right? And it's just scaring a lot of us, and it's shocking. Because if you look at this government, this government came to power after an uprising of the people, okay? The government is right now, it doesn't have the mandate of the people. So what they're doing now is this online safety bill is just one of many bills, right? We've seen so many other draconic, useless bills that they have brought. This is all to silence us, Chiranta.
You know, this is justice. They took away our public spaces, right? Our physical spaces. So many of these protests and shows of dissent are being tear gassed. They are being water cannoned, right? Now and even today at the cricket board, yes. they blocked the protesters from coming near it. Yeah, correct. So they are doing that to our physical spaces. Now they are trying to take away our online spaces. So we don't have freedom of expression in social media either. Once this bill comes into effect, you know, I was just horrified because so many learned people have complained and petitioned against this bill, including our GGY group, you know, because for us, it's very important to be able to talk about the issues that are currently happening in our country. We do that every Wednesday evening, we do that on Sunday evening, and we do that here at Liberty. So once this online safety bill comes into effect, are we not going to be allowed to do this anymore? This is our constitutional right, isn't it? To stand here and show dissent. We're not distracting anybody, we're not endangering anybody. We are standing here in the rain, mind you, to show dissent against the bad governance of our country. One thing, Chiranta, I want to say positive. On Tuesday afternoon, I attended a peace conference at Hyde Park. Now, this peace conference was to show solidarity with what's happening in Palestine. And I was amazed to see the number of politicians, civil society leaders, religious leaders who all gathered together. And I was thinking to myself, yes, Palestine is a devastating issue and it's been going on for many years. But what would happen, Chiranta, if all of these people got together to show dissent about our country, right? The state that our country has plummeted into now. If we all came together like we did on Tuesday evening for Palestine, we need to do this for our own country because there were people there who spoke and they spoke so well. And I feel that they are true leaders or future leaders of our nation. But they're not given a chance because we've got all the crooks and the looters and the criminals there in Parliament. I listened to some amazing speeches from so many wonderful people who were there. And they weren't all Muslim. There were Sinhalese, there were Buddhists, there were Muslim, there were Hindus, and there were Christian priests. And I enjoyed every single moment of that. The feeling of unity, the feeling of togetherness for one common cause. It reminded me of Daragalaya last year, Chiranta, where everybody, we didn't care who we were all there as true Sri Lankans. And that's what I got on Tuesday afternoon. And I think we need to come together just like that for our own country. And I thank all the politicians who were there, all the civil society leaders who were there, all the religious leaders who were there on Tuesday. Let's all come together and resurrect our country. Bring it back to the glory that it was just a few years ago. Lonely Planet rated Sri Lanka as the #1 travel destination in the world not too long ago. Right? Just before the Easter Sunday attack. Just before. And we can get there, Chiranta. We have good people who can lead our country. But we just have to give them the chance. And I don't think that's going to happen if we don't see a change in our political culture. So let's hope, let's keep praying that something's going to happen soon. Thank you, Chiranta, for being here at Liberty. We're here every Thursday at 5:30. Please join us. Rain or shine, we're here. Right, thank you. ඉතින් අපේ රටේ මේ විදියට මිනිස්සු පාරට එන්නේ මේ පද්ධතිය වෙනස් වෙන්න ඕන හින්දා මේ පද්ධතිය වෙනස් නොවි අපි ක්‍රිකට් කියන්නේ එක මේ පද්ධතියේ ඇතිවෙච්ච හානි වලින් එකක් පමණයි ක්‍රිකට් කියන්නේ. ක්‍රිකට් කියන්නේ ඒ මේ කඩාවැටිච්ච පද්ධතිය හින්දා ඇතිවෙච්ච එක්තරා අර්බුදයක්. එතකොට මේ අනිකුත් අර්බුද මේ සියල්ල මේ රට ගොඩ ගන්න නම් ක්‍රිකට් පමණක් නෙමෙයි රටේ ජනතාව ලස්සනට ආර්ථික මැච් එක ගහන්න නම් රටේ ජනතාව තමන්ගේ ජීවන තත්ත්වය හරියට ගෙදර මැච් එක ගහන්න නම් මේ රට ගොඩ එන්නට ඕනේ. ඒකයි අද මේ ජනතාව පාරට ඇවිල්ලා ඉල්ලන්නේ. ඔබටත් පුළුවන් සම්බන්ධ වෙන්න පලස්තීනිය වෙනුවෙන් ඔබ එනවා වගේම අපේ ශ්‍රී ලංකා මාතාව වෙනුවෙන් එන්න එක්වන්න මේ පද්ධති වෙනස අපි සිදු කරගමු. අපි කියන්නේ රනිල්ට go home නෙමෙයි. අපි කියන්නේ රනිල් මේ වෙනස ජනතාව ඉල්ලන දේ කරපිය ඡන්දය තියන්න පද්ධති වෙනස කරන්න. එයාට ওই පුටුවේ ඉඳගෙනත් ඕක කරන්න පුළුවන්. එයාට ගෙදර ගිහිල්ලා කරනවා බලන් ඉන්නත් පුළුවන්. එයා කරලා එයා රජ වෙනවාද? එයා
හොඳ මිනිස්සෙක් වෙනවාද එයා ගෙදර ගිහිල්ලා නරක මිනිහෙක් වෙලා වෙන කවුරු හරි ඉදිරියේ එන අනාගතේ එන දේශපාලඥයෙක් බැබලෙනවද කියන එකේ තීරණය තියෙන්නේ රනිල් ඔබ අතේ. I am waiting to see Ranil arrest. I'm waiting to see Ranil Wickremesinghe arrest even one person who has caused our country to go into bankruptcy. One person. Let's see if we can get Ranil Wickremesinghe to arrest even one person today. We are hearing more and more of these scams. I mean, there's another sugar scam. We saw garlic scams. We saw all sorts of scams happening under the Gotabaya Rajapaksa government. Now we are in the Ranil Wickremesinghe government. We're still seeing so much of corruption and things happening. Why isn't somebody being arrested? Why isn't somebody being arrested? Are we protecting all of these folks? Isn't it time to stop this nonsense and get our country back on track? This is what we're hoping for. Thank you, Chirag. Thank you. ඉරන්ට වා කිව්වනේ මේ රනිල් වික්‍රමසිංහට ඕන ගෙදර ඉන්නත් පුළුවන් කියලා. ඔව්. ගෙදර ගිහිල්ලා මේක කරනවා බලන් ඉන්නත් යට පුළුවන්. නෑ ඒක බලන්න ඕනේ. එයා ගෙදර හිටියොත් එයා Netflix නේ බලන්නේ. නෑ ඉරන්ට හැබැයි පොඩි වීලු පැත්තක තියලා අපේ ටැක්සි සොයුරේ කිව්වා කතා කරා අර නුවරඑළියේ මේ තැපැල් කාර්යාලය ගැන. මට පොඩි දෙයක් කියන්න ඕන වුණා ඒක සම්බන්ධව. දැන් මේ තැපැල් දැන් සමහර කට්ටිය කියනවා ඔය තැපැල් කාර්යාලය මොකටද ඒක විකුණලා සල්ලි ගන්න පුළුවන් නේ අපේ රට බංකොලොත් වෙලා තියෙන්නේ හරිද ඒක ඔයගොල්ලෝ මේක මේ ප්‍රශ්න දිහා බලන සරල විදියක් ඇත්ත ඔයගොල්ලෝ කියන එක ඇත්ත රට බංකොලොත් වෙලා තියෙන්නේ ඒක විකුණලා සල්ලි ගන්න පුළුවන් නම් ඒක හොඳ දෙයක් හැබැයි මේ පද්ධති වෙනසක් වෙනුවෙන් හිතගන්න ඉන්න අපි වෙන පැත්තකින් තමයි ඕක දකින්නේ මම ඒක කියන්නම් දැන් ඕක ඔය නුවරඑළියේ මේ උපතැපැල් කාර්යාලයේ විකුණන්න පත්‍රය දැම්මද? ටෙන්ඩර් එකක් දැම්මද? ලන්සු කනෙව්වද? නෑ. මොකක්ද වෙලා තියෙන්නේ? අන්සොලිසිටඩ් ප්‍රොපෝසල් එකක්. ඒ කියන්නේ කවුරුවත් ඉල්ලපු නැති විදේශ සමාගමකින් මේ බන්දුල ගුණවර්ධන කැබිනට් ප්‍රකාශක කිව්වේ. හරිද? එයා තැපැල් ඇමතිත් එක්කනේ විදේශ සමාගමකින් කෙලින්ම ජනාධිපතිට මේ ප්‍රොපෝසල් එකක් එවලලු. මේක දෙන්න කියලා. මේක බද්දට ගන්න හරි කොහොම හරි. මේක අවුරුදු කීපයකට ගන්න. හරිද? බද්දට ගන්න ඕන කියලා ගන්න අවුරුදු 30ක් 50කට වත්නේ. 99 නේ. කොහොම වෙතත් දැන් අපිට තියෙන ප්‍රශ්නේ දැන් IMF එකෙන් පැහැදිලිව කිව්වා. දෙවෙනි වාරිකය සල්ලි දෙන්න කලින් මේක දෙන්න good governance තියෙන්න ඕනේ කියලා. යහපත් පාලනය. transparency තියෙන්න ඕනේ. විනිවිදභාවය. හරි ඉතින් මොකද්ද මේකේ තියෙන විනිවිදභාවය? මේ ආණ්ඩුවට අවශ්‍ය නම් තැපැල් කාර්යාලය විකුණන්න පත්තරේ දාන්න තිබ්බනේ. අපි මේක විකුණන්න අපේ අදහසක් තියෙනවා. අපි ලන්සු කඳවනවා. කැමති කට්ටිය මේ ඒවට මේ බිට් කරන්න කියලා. ඒවා මුකුත් කරන්නේ නැතුව මෙහෙම තනි පුද්ගලෙක් ඇවිල්ලා කියනවා සමාගමක් ඇවිල්ලා කියනවා හරි මම මේක කරනවා මම මේක කරනවා මම මෙච්චර දෙන්නම් කියලා ජනාධිපති හරි මම ඒක දෙන්නම්. එහෙමද කරන්නේ මේ ජනාධිපතිගේ පුද්ගලික මේ බූදලයේද මේ? නෑ මේ මිලියන 22ක් ලාංකිකයන්ට අයිති දේවල් මේවා. හරි ඒක නිසා හරිද? රට බංකොලොත් වෙලා ඉන්න තත්ත්වය හරිද? එහෙමනම් එච්චර කැක්කුමක් තියෙනවා නම් ජනාධිපති මාලිගාව තියෙන නුවරඑළියේ අක්කර ගණන්. මේක පර්චස් 50යි. ජනාධිපති මාලිගාවල අක්කර ගණන් තියෙන්නේ. ඒක විකුණන්න. ඒක බද්දර දෙන්න. ඔච්චර කැක්කුමක් තියෙනවා නම් රට ගැන. ඉතින් තිරන්ත අපි කියන්නේ ඒක වුණත් මේ IMF එකෙන් අපිට ලැජ්ජයි IMF එකෙන් කියන්න ඕන අපිට. අපි මේවා ගැන අවුරුදු දෙකක් තිස්සේ කතා කරනවා. මේ වගවීම සම්බන්ධව. ඉතින් අන්තිමේදී IMF එකෙන් කියන්න වුණා මේ වගේ විනිවිදභාවය තියන්න කියලා. ඉතින් ඇත්තට මේක විකුණන්න ඕක බද්දර දෙන්න අවශ්‍ය නම් හරිද? නිකන් මේ එක්කෙනෙක්ගේ ඔෆර් එකක් අරගෙන හරි මම මේක දෙනවා කියලා මේක වැඩක් නැහැ මම මේක දෙන්න තියෙන එහෙම කරන්නේ නැතුව ජනාධිපතිතුමාට කරන්න තිබ්බා මේ කළ යුතු විදිය. මේක පත්‍රේ දාන්න. නැත්තම් කැබිනට් එකෙන් තීරණයක් ගන්න ඉස්සෙල්ලා මේක විකුණන්න. ඒව මුකුත් කරන්නේ නැතුව මේ තනි තීරණයට මේවා කරන්න බෑ තිරන්ත. අන්ත ඒ වගේ දේවල් කරනකොට අපිට බලන් ඉන්නත් බෑ. පද්ධති වෙනසක් කියන්නේ ඒකම නෙමෙයි. එතකොට මොකද මම දන්න තරමින් එහෙම ඒ ටෙන්ඩර් ප්‍රතිපාටියේ තියෙන ක්‍රමවේදය වෙන්නේ මේකට දෙන උපරිම ගාණ ගන්න පුළුවන් උපරිම ගාණ දැන් මේ දෙන ප්‍රමාණය අපි කියමුකෝ බිලියන 10ක් ඕකට දෙනවා කියලා ඩොලර් බිලියන අපි හිතමුකෝ නිකන් ඩොලර් මිලියන 300ක් දෙනවයි කියලා මේක අපි නිකන් හිතනවා එහෙම වුණොත් තව කෙනෙක් 500ක් දෙන්න ලෑස්ති නම් එයාට දෙන්න තියෙන chance එක නෙමෙයි නැති වෙන්නේ මේ වගේ දේවල් කරනකොට අනිවාර්යෙන් හොර මාර්ගයේ යන්න තමයි යන්න ප්‍රවණතාවය වැඩි. ඉතින් දැන් මේ වගවීම සහ
පද්ධති වෙනසක් වෙනුවෙන් කතා කරන අපිට මේවා දිහා බලන් ඉන්න බෑ චිරන්ත. හරිද? ජනාධිපතිතුමා හිතනවා නම් හරි මම ඒව කිව්වනේ ඒක මට මේක ඕනේ. එන සති එහෙම හරිද? සර් කිව්ලා වගේ එව්වා හරියන්නේ නැහැ. මේවා නිකන් අපිට පේන චිරන්ත නාට්‍ය. අර සමහර මිනිස්සු මේවට කැමතිනේ. ඒගොල්ලෝ නිකන් පෙන්නන නාට්‍යයක් නේ කලින් අර ගෝඨාභය ගමසමග පිළිසඳ මතකයි නේද? ඇවිල්ලා කියන්නේ මම කිව්වාම මගේ වචනේ තමයි සර් කිව්ලෝ ඒක. ඉතින් අන්න ඒ වගේ නාට්‍ය. අර මතකද අර ගෝඨාභය මහත්තයා RMB එකට ගිහිල්ලා එන්න සද්දයක් දැම්මේ. සතියක් විතර ඊට පස්සේ දැන් මොකද ආපහු එතනටම ගිහිල්ලා තියෙන්නේ. මතකද ඊට පස්සේ ගෝඨාභය රාජපක්ෂ මේ හාල් විකුණන කට්ටියට ගියේ මං හිතන්නේ මේ වාඩි වෙලා කැල්කියුලේටර් එක කරලාගෙන ඔයා කීයටද මේක දෙන්නේ? අන්තිමේදී මොකද්ද උනේ? දැන් හාල් කිලෝ එකක් කීයද? ඕවට ඉතින් නාට්‍ය මේ දේශපාලඥයන් මං හිතන්නේ පාර්ලිමේන්තුවට වඩා ගිහිල්ලා සිනමාව කරන්න ඕනේ මේගොල්ලෝ. හරිද? ඊට වඩා ඒගොල්ලෝ ඇත්තට දක්ෂයි. අපේ ඉන්න සිනමා කට්ටියට වඩා මේගොල්ලෝ දක්ෂයි මං හිතන්නේ නාට්‍ය වලට. ඒක නිසා චිරන්ත මම පොඩ්ඩක් මගෙන් කතා කරේ මම ටැක්සි ෂෝවිරේ එක කතා කරමු නිසා. ඔව් ඒක මට මේ විදිහට මේ ඔඩියෝ එක ආවෙත් නෑ මේ ලයින් එක මේ වෙලාව වතුර ගිහින්. හරි. ඉතින් මේ වැස්සේ අපි මේ උද්ඝෝෂණ කරන්නේ ඇයි? අපිටත් පුළුවන් හොඳට ගෙදරට වෙලා මේක බලන ගොඩක් අය වගේ අපිට ගෙදරට වෙලා ඉන්නත් පුළුවන්. අපි මේ වැස්සේ දෙමීගෙන මේක කරන්නේ මේ රට ගැන හිතලා. මේක මේ කාගේවත් දේශපාලන සරස්මක් නෙමෙයි. මෙතන මේ අර අනුර කුමාරවත් සජිත්වත් අරයවත් ප්‍රොමෝට් කරන්න කරන දෙයක් නෙමෙයි. මේ කරන්නේ මේ රට ප්‍රොමෝට් කරන එක. මේ ප්‍රශ්න ටික විසඳගන්න ක්‍රමවේදයක්. පුරවැසියාගේ දැනුවත් වීමක් හා පුරවැසියාගේ උනන්දුවක් ඇති කිරීම මේ කරන්නේ. සම්බන්ධ වෙන්න. මේවට අපි දන්නවා පිටිපස්සෙන් දැන් අද මහින්ද වැස්සෙන් ගිහිල්ලා කට්ටිය පිටිපස්සේ පොලිසියෙන් දානවා. අපිව නෙමේ පොලිසියෙන් දාලා මම පොලිසියේ ඉහළ නිලධාරීන් ගොඩක් මැද්ද මැර ප්‍රහාරයට ලක්ුණේ. ඒකේ ලස්සන අපි දන්නවනේ. ඒ ඉන්න කරුණා කළා මේ පොලිස් නිලධාරීන්ට ඔය ගෙවන මුදල අපි කියන්නේ ඒගොල්ලන්ට පරිත්‍යාගයක් ඇටියට දෙන්න. මේ මිනිස්සුන්ට මේ පොලිස් නිලධාරීන්ට ඒක දෙන්න පරිත්‍යාගයක් ඇටියට පඩියට. මෙතනට ඇවිල්ලා හිටන් ඉන්න ඕනේ නැහැ නිකන් අපරාධ සපත්තු ගෙවනවා. ඒ සපත්තු ගන්න වෙන්නේ ඒගොල්ලන්ට අපි ගෙවන සල්ලි වලින්. ඒ ඉන්න කරුණා කළා තමන්ගේ වගකීම හරියට කරන්න. හරි දේවල් වලට තියෙන ධනය රජයේ වියදම මිනිස්සුන්ට බදු ගහලා හැමදේම වැඩි කරනවා වගේම රජයේ වියදම මේ උද්ඝෝෂණ බලන පොලිසිය අය වන්නවට වඩා දේවල් වලට වියදම් කරන්න. මේ රටේ මිනිස්සුන්ට පොලිසිය සේවාව අත්‍යවශ්‍යයි. ඒක ඒ ආකාරයෙන් ලබා දෙන්න මේ උද්ඝෝෂණ වලට මෙතන පොලිස්පති කෙනෙක්වත් පත් කරගන්න බැරි රටක්. හරියට පොලිස්පති කෙනෙක්වත් පත් කරන්න බැරි රටක් නේ අපේ රට. මාස 8ක් දැන් අපි මේ හිටපු CD වික්‍රමරත්න පොලිස්පතිතුමාගේ කාලය දික් කර මේ 4 වෙනි මේ එක සේවා දිගු කිරීම. අලුත් පොලිස්පති කෙනෙක් අපිට පත් කරන්න බැරි රටක් මේක. ඒ මොකද වෙලා තියෙන්නේ? අපේ රටේ පොලිසිය අයත් දේශපාලඥයන්ට මුට්ටි අල්ලලා අන්තිමේදී නීතියේ රැහැනේ අහුවෙලා පැටලිලා අද එකෙක් නෑ පොලිස්පති වෙන්න සුදුසුකම් තියෙන. අද කනගාටු ඒ තියෙනවා. හැබැයි ඉන්නවා. පොලිසිය සුදුසුකම් තියන අය ඉන්නවා. ඒ අය මේ දේශපාලන ගේම් වලට කැමති නෑ. ඒවට දාලා ඒ වගේ කෙනෙක් පත් කරන්න මේ පාලකයෝ කවුරුත් බයයි. ඕකයි ඇත්ත. එහෙමනම් ලිබර්ටි වටරවුමේ අරගලයෙන් අපි සමුගන්නවා. හමුවෙමු නැවතත් ආදරේ අරගලයට ජය වේවා. ශ්‍රී ලංකාවට ජය වේවා. ලස්සන රටක් අපි හැමතෙම උදා වේවා. බොහොම ස්තුතියි.